අද ඉතින් අපි බලමු ඔයා දැන් අපි හැමෝම කැමති ඉන්නේ GTA වගේ සුපිරි ගේමක් ගන්න. ඉතින් අද අපි බලමු GTA 5 game එක කොහොමද ෆ්‍රීම ඔයාගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ලයික් එකක් දාන්න කියලා ඉල්ලනවා. ඉතින් මුලින්ම ඔයා මගේ මේ YouTube channel එකේ මේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ MB 4ක් වගේ තමයි මං හිතන්නේ වෙන්නේ. ඊට පස්සේ ඔයා ඔයාගේ ඩවුන්ලෝඩ්ස් වලට යන්න. ඊට පස්සේ මෙතන මේ GTA 5 setup කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාට වැටේ රන් මේ සෙටප් එක සිකියුරිටි වෝනින් එකක් වෙනවා. ඊට පස්සේ ඔයා මෙතනින් රන් දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයා පාවිච්චි කරන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරලා ඕකේ දෙන්න. මං නම් ඉංග්‍රීසි තමයි දෙන්නේ. ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති welcome to the 7 launch GTA 5 setup wizard කියලා. ඊට පස්සේ ඔයා මෙතන next දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාට ඔයා ගේම් එක ඩවුන්ලෝඩ් කරන්න ඉඩ තියෙන තැන දෙන්න. මං නම් ප්‍රෝග්‍රෑම් ෆයිල්ස් දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් next දෙන්න. ඊට පස්සේ ඉතින් ඔයාට මේ ටික් දෙක දාලා ෆිනිෂ් දෙන්න. ඊට පස්සේ ඔයාව ලොකේෂන් එකට යනවා සෙටප් එකේ. ඊට පස්සේ ඔයා එතනින් ඔටෝම ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාට ගේම් එක ගහන්න පුළුවන්. ඉතින් මම දැන් ෆිනිෂ් දෙන්නේ නෑ, මොකද මං ගේම් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. මේ තියෙන මං ඩවුන්ලෝඩ් කරපු ගේම් එක තමයි ඉතින්. ඉතින් මේවා වෙන අය වගේ නෙමෙයි, මේ ගේම් එක හොඳට වැඩ කරනවා, මං ගහලත් බැලුවා.